සම්බන්ධයක් බිඳී යාම නැත්නම් බ්‍රේක්අප් එක කියන්නේ සමහර වෙලාවට ජීවිතේ අපිට මුහුණ දෙන්න වෙන වේදනාකාරීම අත්දැකීමක් වෙන්න පුළුවන්. ඒත් ඒ වේදනාව හරියටම තේරුම් අරගෙන එතනින් මිදිලා ආයෙමත් ශක්තිමත්ව නැගිටින්න පුළුවන් විදිහ ගැන මනෝවිද්‍යාව අපිට හරි අපූර්ව මඟ පෙන්වීමක් කරනවා. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ඒ ගමන ගැනයි. සම්බන්ධ ඉවර වෙලා සමහර විට මාස ගාණක් අවුරුදු ගාණක් වෙන්න පුළුවන්. ඒ තාමතේ මතකයන් එක්ක පොරබදනවද? නිතරම වගේ කෙනා ගැනම හිතෙන ඒ හැඟීම් වලින් කොහොමදවත් ගැලවෙන්න බෑවදී හිරවෙලා වගේ හැඟීමක් දැනෙනවද? මේ දැනෙන දරුණු වේදනාව ඒක නිකම්ම හිතේ මවාගත්ත දෙයක් නෙවෙයි. ඒක ඇත්තක්. පරීක්ෂණ වලින් හොයාගෙන තියෙනවා ආදරේ ප්‍රතික්ෂේප වුණාම අපේ මොළය ක්‍රියාත්මක වෙන්නේ ශාරීරිකව තුවාලයක් වුණාම වේදනාව දැනෙන තැන්මයි කියලා. ඒ කියන්නේ මේ හිතට දැනෙන වේදනාව ඇඟට දැනෙන වේදනාවක් තරම්ම සැබෑයි. හරි. එහෙනම් අපි මුලින්ම ගැඹුරට ගිහින් බලමු. ඇයි මේක මෙච්චරටම රිදෙන්නේ කියලා. මේ හදවතේ වේදනාව පිටිපස්සේ තියෙන විද්‍යාව හරියටම තේරුම් ගන්න එක සුවවීමේ ගමනේ පළවෙනි ඒ වගේම වැදගත්ම පියවර. බ්‍රේක්අප් එකක් වුණු ගමන්ම ඇත්තටම අපේ මොළය ඇතුලේ මොන වගේ දෙයක්ද සිද්ධ වෙන්නේ? මේ දැනෙන හැම හැඟීමක්ම පාලනය වෙන්නේ කොහොමද? මොකක්ද මේ පිටිපස්සේ තියෙන රසායනය? මේකට ප්‍රධානම හේතුවක් තමයි ඩොපමයින් කියන රසායනිකය. හිතන්නකෝ ආදර සම්බන්ධතාවයක් කියන්නේ අපේ මොළයට සතුට, තෘප්තිය ගෙන ප්‍රධානම උල්පතක් වගේ. ඉතින් ඒක නා ජීවිතේ නැති වුණාම මොළයේ මේ සතුට දනවන පද්ධතිය එකපාරටම කඩාගෙන වැටෙනවා. මේක හරියට යම්කිසි දෙයකට ඇබ්බැහි වෙලා ඉඳලා ඒක එකපාරටම නැති වුණාම දැනෙන දරුණු අපහසුතාවයන්ට හරිම සමාන තත්වයක්. මෙතනින් රසායනික වෙනස හරිම පැහැදිලිව පේනවා. බලන්න බ්‍රේක්අප් එකකින් පස්සේ අපිට සතුට ගේන ඩොපමීන් සහ බැඳීම අටි කරන ඔක්සිටොසින් කියන රසායනික මට්ටම් එකපාරටම පහළ බහිනවා. ඒ එකම ආතතියට සම්බන්ධ හෝමෝනිය, ඒ කියන්නේ කෝටිසෝල් මට්ටම අහසට වගේ උඩ යනවා. ඉතින් එකම වෙලාවෙදී දුක, තනිකම සහ දරා ගන්න බැරි පීඩනයක් දැනෙන එකේ පුදුමයක් නෑ නේද? හරි. ඒක තමයි ශරීරය ඇතුලේ වෙන දේ. දැන් අපි ශරීරෙන් මනස පැත්තට හැරෙමු. මේ හැඟීම් එක්ක අපි යන මානසික ගමන. මේ හැඟීම් බෙර වංකගිරියේ අපි සැරිසරන්නේ කොහොමද කියලා ටිකක් විමසලා බලමු. බ්‍රේක්අප් එකක් කියන්නේත් ඇත්තටම එක්තරා විදිහක ෂෝකයක්. ඒ නිසා අපි ගොඩක් වෙලාවට ෂෝකයේ ප්‍රධාන අදියර පහක් හරහා යනවා. මුලින්ම තියෙන්නේ ප්‍රතික්ෂේප කිරීම. නෑ මේක වෙන්න බෑ කියලා හිතන එක. ඊළඟට එන්නේ කේන්තිය. කොහොමද මට මෙහෙම දෙයක් කරන්න පුළුවන් උනේ කියලා. ඊට පස්සේ අපි කේවල් කරන්න පටන් ගන්නවා. සමහර විට අපිට මේක හදාගන්න පුළුවන් වෙයි කියලා. හතරවෙනි අදියර තමයි විෂාදය. මට ආයි කවදාවත් සතුටින් ඉන්න බැරි වෙයි කියන දැඩි කනගාටුව. අන්තිමටම අපි පිළිගැනීමේ තැනට එනවා. මේක ඉවරයි. ඒත් මම හොඳින් ඉඳී කියන තැනට. මේ හැම හැඟීමක්ම මේ ගමනේ සාමාන්‍ය කොටසක්. මේ කාලෙදී අපේ හැසිරීම් වල සමහර පොදු රටාවන් දකින්න පුළුවන්. පළවෙනි එක තමයි වෙච්ච දේවල් ගැනම සම්බන්ධය ගැනම නැවත හිතන එක. දෙවෙනියට එකනගේ සෝෂල් මීඩියා ප්‍රොෆයිල්ස් නිතරම බලන එක. තුන්වෙනියට යාළුවන්ගෙන් පවුලේ අයගෙන් ඈත් වෙලා තනියම ඉන්න උත්සාහ කරන එක. ඒ වගේම එකපාරටම තරහ යන, දුක හිතන, හැඟීම් පාලනය කරගන්න බැරි වෙන අවස්ථා. වැදගත්ම දේ තමයි මේවා දුර්වලකම් කියලා හිතන එක නෙවෙයි, මේ තත්වෙට අපි දක්වන හරිම සාමාන්‍ය ප්‍රතිචාර. හොඳයි. අපි මෙච්චර වෙලා කතා කළේ වේදනාව ගැන, ඒකට හේතු ගැන. දැන් අපි වැදගත්ම කොටසට යමු. මේ තත්වෙන් ගොඩ එන්න, සුවවීමේ මාවතට පිවිසෙන්න අපිට මොනවද කරන්න පුළුවන් කියලා. මේව නිකම්ම අනුමාන නෙවෙයි, විද්‍යාත්මකව ඔප්පු කරපු ප්‍රායෝගික ක්‍රම. පළවෙනි සහ සමහර විට කරන්න අමාරුම ඒත් වැදගත්ම දේ තමයි no contact rule එක. ඒ කියන්නේ කිසිම විදිහකින් ඒ කෙනා එක්ක සම්බන්ධ නොවි ඉන්න එක. මනෝවිද්‍යාත්මකව නිර්දේශ කරන්නේ අඩුම තරමේ දවස් 21ක්වත් පුළුවන් නම් දවස් 30ක්වත් මේක පිළිපදින්න කියලයි. ඇයි? මොකද ඔයාගේ මොලේ අර කඩාගෙන වැටුණු සතුට දනවන පද්ධතියට නැවත යථා තත්ත්වයටපත් වෙන්න අවස්ථාවක් දෙන්න. දෙමනි දේ තමන්ගේ සිතුවිලි එක්ක වැඩ කරන එක. cognitive behavioral therapy එහෙම නැත්නම් CBT කියන්නේ මේකට පාවිච්චි කරන්න පුළුවන් හරිම ප්‍රබලම වෙලමක්. උදාහරණයක් විදියට ඔළුවට මම මදි කියන සිතුවිල්ල එනවනම් ඒක අල්ලගෙන නෑ මේ සම්බන්ධය මගේ වර්ධනයට ගැලපුණේ නෑ කියන වඩා යථාර්ථවාදී සෞඛ්‍ය සම්පන්න සිතුවිල්ලකින් ඒක ආදේශ කරන්න පුරුදු වෙන්න පුළුවන්. සුවවීමේ ක්‍රියාවලිය වේගවත් කරන තවත් ප්‍රධාන කරුණු ටිකක් තියෙනවා. හිතන්නකෝ මේවා ඔයාගේ recovery toolkit එක වගේ කියලා. ඔයාගේ හැඟීම් යටපත් නොකර ඒවට දැනෙන්න ඉඩ දීලා විනිශ්චයකින් තොරව පිළිගන්න.
ව්‍යායාම කරන්න. ඒකෙන් ස්වභාවිකවම මනෝභාවය ඉහළ නංවනවා. විශ්වාසවන්ත යාළුවන්, පවුලේ අය, එහෙමත් නැත්නම් අවශ්‍ය නම් චිකිත්සකයෙක් එක්ක කතා කරන්න. ඒ වගේම සම්බන්ධයෙන් එහාට ගියපු ඔයා කවුද කියන එක ඔයාගේ අනන්‍යතාවය නැවත ගොඩනගා ගන්න. මෙතන හරිම පැහැදිලිව පෙන්නනවා අපි වැළකී සිටිය යුතු දේවල් සහ අපි වැළඳගත යුතු දේවල් මොනවද කියලා. වේදනාව මරය කරන්න ඉක්මනට වෙන සම්බන්ධයකට යන එක, මද්ද්‍රව්‍ය පාවිච්චිය, සෝෂල් මීඩියා වල පස්සෙන් යන එක සහ තනි වෙන එකෙන් වළකින්න. ඒ වනුවට අව්‍යාජව හොරාගෙන හිතන මිනිස්සුන්ගේ සහයෝගය, ව්‍යායාම, no contact rule එක සහ ඔයාගේ හැඟීම් එක්ක සෞඛ්‍ය සම්පන්නව ගනුදෙනු කරන එක වැළඳ ගන්න. හැම තුවාලයක්ම සුව වෙන්න කාලය ඕන. ඒක කවදාවත් එක රැයකින් වෙන්නේ නැහැ. අපි දැන් මේ ගමනේ අවසන් අදියර. ඒ කියන්නේ කාලයත් එක්ක ලැබෙන සුවය සහ ඒ තුලින් ලැබෙන නව වර්ධනය ගැන කතා කරමු. මේ තියෙන්නේ සාමාන්‍ය සුවවීමේ කාලරාමුවක්. මුල් සති දෙකේදී දැඩි වේදනාවක් සහ කම්පනයක් දැනෙනවා. සති දෙකේ ඉඳන් 6 වෙනි කල් ක්‍රමයෙන් හැඟීම් ස්ථාවර වෙන්න පටන් ගන්නවා. මාස 2-3ක් යද්දී පැහැදිලිව හිතන්න පුළුවන් වෙනවා. අර දිගින් දිගටම හිතන එකත් අඩු වෙනවා. මාස 6කට විතර පස්සේ සම්පූර්ණ සුවය සහ ජීවිතය දිහා බලන අලුත් දෘෂ්ටියක් ලැබෙනවා. හැබැයි මතක තියාගන්න මේ කාලේ හැමෝටම එක වගේ නෑ. එක එක්කෙනාට වෙනස් වෙන්න පුළුවන්. මේක තමයි මේ මුළු අත්දැකීමේම තියෙන බලාපොරොත්තු සහගතම දේ. මේ දරුණු වේදනාකාරී අත්දැකීම post traumatic growth කියන தත්ත්වයට මඟ පාදන්න පුරුවන්. ඒ කියන්නේ මේ කම්පණයෙන් පස්සේ ඔයාට පෙරට වඩා වැඩි මානසික මේරු බවක්, Taman ගැනම ගැඹුරු අවබෝධයක් සහ අභ්‍යන්තර ශක්තියක් ලැබෙන්න ඉඩ තියෙනවා. එහෙනම් අපි මෙහෙම හිතුවොත් සම්බන්ධයක අවසානය කියන්නේ නිකම්ම අවසානයක්ම නෙවෙයි. ඒක ඔයාගෙම වඩා ශක්තිමත්, Taman ගැනම වඩාත් හොඳින් දන්නා කෙනෙක්ගේ ආරම්භය නම් මේ අත්දැකීමෙන් සම්පූර්ණයෙන්ම සුවය ලබන්න පුළුවන්. ටිකෙන් ටික Taman තම කරුණාවෙන් සලකමින් ඉදිරියට යන්න. තවත් වැදගත් මනෝවිද්‍යාත්මක විග්‍රහයක් සමගින් නැවත හමු වෙමු.